සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා වෙනදා වගේම අදත් අපිත් එක්ක එකතු වෙලා ඉන්න හැම කෙනෙකුටම. ඉතින් අද මම සූදානම් වෙන්නේ මහා භාරත වීරකාවේ ඉතාමත් ප්‍රබල චරිතයක් පිළිබඳව කතා කරන්න. ඉතින් මේ මහා භාරත වීර කාව්‍ය පිළිබඳව අපි කරගෙන එන සීරීස් එකේ විවිධ රණශූරීන් පිළිබඳව කතා කරා. ඒ වගේම විවිධ චරිත පිළිබඳවත් කතා කරා. විවිධ සිදුවීම් පිළිබඳවත් කතා කරා. හැබැයි මේ මහා භාරත වීර කාව්‍යයේ පිරිමි චරිතවලට පමණක්ද විශේෂ තැනක් හිමි වෙලා තියෙන්නේ? නෑ. ඒක එහෙම නෙවෙයි සිද්ධ වෙලා තියෙන්නේ. මේ මහා භාරත වීර කාව්‍ය ඇතුලේ ගැහැණු චරිතවලට පවා ඉතාමත් සුවිශේෂී ස්ථානයක් හිමි වෙලා තියෙනවා. මේ ගැහැණු චරිත නිසා මේ මහා භාරත වීර කාව්‍ය විවිධ තැන්වලදී අපි හිතන්නේවත් නැති විදියට විවිධ වෙනස්කම් වලට භාජනය වෙලා තියෙනවා. මේ කාන්තා චරිත නිසා යුද්ධයන් ඇති වෙලා තියෙනවා. යුද්ධයන් නැති වෙලා තියෙනවා. විවිධ ශාපයන් පවා ඇති වෙලා තියෙනවා. ඉතින් මේ දේවල් ගැන ඔයගොල්ලෝ දන්නවනේ. ඉතින් මේ මහා භාරත වීර කාව්‍යයේ එන සුවිශේෂී කාන්තා චරිතයක් පිළිබඳව තමයි අද මම කතා කරන්න සූදානම් වෙන්නේ. ඉතින් මේ අපේ වීඩියෝ සීරීස් එකේ මේ මහා භාරත වීඩියෝ සීරීස් එකේ පළවෙනි කාන්තා චරිතය පිළිබඳව තමයි මේ කතා කරන්න සූදානම් වෙන්නේ. ඉතින් අද මම කතා කරන්න හදන්නේ මහා පාණ්ඩවයන් 5 දෙනාගේ සමභාර්යාව වුණ ඒ වගේම මේ මහා කුරුක්ෂේත්‍ර යුද්ධය පටන් ගන්න එකම එක හේතුවක් වුණ සුවිශේෂී කාන්තාවක් වන ද්‍රූපදී දේවිය ගැන. ඉතින් ද්‍රූපදී දේවිය ගැන දැනගන්න සියලුම දේවල් දැනගන්න මේ වීඩියෝ එකේ අන්තිම තප්පරය වෙනකම් මාත් එක්කම රැඳිලා ඉන්න මේ රීල් ටොක්ස්. අපි මේ කරපු හැම වීඩියෝ එකකදීම ද්‍රූපදී දේවිය ගැන කියවුණා. ඉතින් ඔයගොල්ලෝ දැන් බලනවා ඇති ඒ කියපු දේවල්මද මම අදත් කියන්න යන්නේ කියලා නෑ. අපි මූලික හැඳින්වීමක් කරගමු මේ ද්‍රූපදී දේවිය පිළිබඳව. මොකද අද බලන අයත් එක්ක මේ වීඩියෝ එක. නමුත් මම ද්‍රූපදී දේවිය හා සම්බන්ධ වෙච්ච නොකී කතාවන් කිහිපයක්ම මේ වීඩියෝ එකේදී කියනවා. ඒක නිසා අනිවාර්යෙන්ම ඉවර වෙනකම්ම මේ වීඩියෝ එක බලන්න. හොඳයි, එහෙනම් මේ ද්‍රූපදී කියන නමේ අර්ථයත් සංස්කෘත භාෂාවේ තමයි එන්නේ. ද්‍රූපදී කියන නමේ අර්ථය බලන්න ඕන නම් ඇයගේ පියාගේ නමේ තේරුම බලන්න වෙනවා. ඒ කියන්නේ ද්‍රූපදා රජතුමාගේ. ද්‍රූපදා කියලා කියන්නේ සවිමත් පාද සහිත කියන අර්ථය. ධ්‍රු කියලා කියන්නේ සවිමත්, ඒ වගේම පාද කියලා කියන්නේ කකුල්. ඉතින් ඒ වගේම ඒ නමේ තව අර්ථයක් තියෙනවා නොසැලී සිටින රණශූරයා කියන අර්ථය. ඉතින් ඔන්න ඔය නම කැඩිලා ඇවිල්ලා ද්‍රූපදා රජතුමාගේ දියණිය ද්‍රූපදී විදියට හැඳුන්වුවා කියලා තමයි පුරාණ ග්‍රන්ථවල සඳහන් වෙන්නේ. හැබැයි ද්‍රූපදී දේවියගේ උප්පත්තියේදී මෑව ද්‍රූපදී විදියට නෙවෙයි හඳුන්වලා තියෙන්නේ. මෑව හඳුන්වලා තියෙන්නේ ක්‍රිෂ්ණ විදියට. ඇයි මේ ක්‍රිෂ්ණ කියලා හඳුන්වන්නේ? මේ අපි දන්න ක්‍රිෂ්ණ නන් නෙවෙයි. අර බටනාව වාදනය කරන මොනර පිලෙන් හිස වසාගෙන ඉන්න කුරුක්ෂේත්‍ර යුද්ධය කියන මහා යුද්ධය Tamanට උවමනා පරිදි හසුරුවමින් අර්ජුනගේ මිත්‍රත්වය යටතේ වැඩ කරපු ක්‍රිෂ්ණ නෙවෙයි මේ. ක්‍රිෂ්ණා කියන නමේ තේරුම එන්නේ දැඩි කළු ස්වභාවය කියන එක. ඔයගොල්ලෝ දන්නවනේ මේ කළු කියන පාටත් ඉතාමත් ලස්සන පාටක්. ඉතින් අන්න ඒක නිසා මේ ක්‍රිෂ්ණා කියන නම මේ ද්‍රූපදී දේවියට හිමි වුණා කියලා කියනවා. මොකද ද්‍රූපදී දේවිය උප්පත්තියේ කළු ස්වභාවයක්, ඒ වගේම කළු ස්වභාවයක් ගත්තලු ඉතාමත් රූමක් කළු ස්වභාවයක් ගත්තලු. මොකද අනිත් අයගේ ඇස් දෙක පිනා යනවලු මේ ද්‍රූපදී දේවිය දැක්කට පස්සේ. ඉතින් ඔන්න ඔහොම තමයි ඔය මූලික නම ලැබිලා තියෙන ද්‍රූපදී දේවියට. ඉතින් දැන් බලමු මේ ද්‍රූපදී දේවියගේ උප්පත්තියේ ඉඳන් මේ ද්‍රූපදී දේවියගේ අවසානයේ දක්වා ඉක්මනට කතා කරමු. ද්‍රෝණාචාර්යවරයා දන්නවනේ මේ කතාව මම ඔයගොල්ලන්ට සවිස්තරාත්මකව කියලා දීලා තියෙනවා ද්‍රෝණාචාර්යවරයා යටතේ කරපු වීඩියෝ එකේදී. ඒක නිසා අනිවාර්යෙන්ම අද බලන මිත්‍රයෙක් ඉන්නවා නම් ඒක ගිහිල්ලා බලන්න.
ඉතින් මේ ද්‍රෝණාචාර්යවරයා දෘපදා රජතුමා සමග ඉතාමත් ළඟ ඇසුරුකමකින් තමයි තරුණ කාලේ ඉඳලා තියෙන්නේ. නමුත් මොවුන්ගේ විවිධ ප්‍රශ්න නිසා මොවුන් වෙනතකට යනවා. එමන් නැත්නම් වෙන් වෙලා යනවා. ඉතින් අවසානයේදී මේකේ පලිය ගන්න ද්‍රෝණාචාර්යවරයා අර්ජුන ඇතුළු ශිෂ්‍යයන් උපයෝගී කරගනිමින් දෘපදව අල්ලගන්නවනේ. මෙහෙම අල්ලගත්තට පස්සේ දෘපදා රජතුමාට සිද්ධ වෙනවා මේ ඔහු සිටින පංචාලයෙන් හරියඩක් ද්‍රෝණාචාර්යවරයාට ලබා දෙන්න. ඉතින් ඔන්න ඔහොම වුණාටත් පස්සේ දෘපද මේක අමතක කරන්නේ නෑ. දෘපද ඉන්නේ පලි ගැනීමේ චේතනාවෙන්. මෙන්න මේ අවස්ථාවේදී යජ සහ උපයජ කියන ඍෂිවරු කියනවා හොඳයි රජතුමනි. ඔබට පලි ගන්න නම් අවශ්‍ය ඒ දේ අපි කරලා දෙන්නම්. අපි යාගයක් සූදානම් කරමු. මෙන්න මේ යාගයේදී ඔබට අනිවාර්යෙන්ම කුමාරයෙකු උප්පත්තිය ලබයි. තරුණ කුමාරයෙකු උප්පත්තිය ලබයි. මේ කුමාරයා යම්කිසි දිනකදී ද්‍රෝණාචාර්යවරයාගේ මරණයට හිමිකම් කියමින් ඔබේ ඔය පලිගැනීමේ චේතනාව සර්ව ප්‍රකාරයෙන් සාර්ථක කර දෙනු ලබනවා කියලා. ඔන්නොහොම කිව්වට පස්සේ දෘපදා රජතුමා මේ යාගයේ රාජමාලිගාවේ සූදානම් කරනවා. ඔන්න දැන් මේ යාගයේ සිදුවෙමින් පවතිනකොට මේ යාගයේ ගින්නේ තරුණ කුමාරයෙකු උප්පත්තිය ලබනවා. මොහු තරුණයි. හොඳද? ඉතින් මේ කුමාරයා තමයි දෘෂ්ටදුම්න කියලා කියන්නේ. අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ දන්නවා ද්‍රෝණාචාර්යවරයාගේ මරණයට හේතු උනේ මේ දෘෂ්ටදුම්න. දෘෂ්ටදුම්න තමයි ද්‍රෝණාචාර්යවරයාගේ හිස කඳෙන් වෙන් කරලා ඔහුව මරා දමන්නේ. හැබැයි කවුරුත් හිතපු නැති ආකාරයේ දේකුත් මේ ගින්නෙන් සිදුවෙනවා. දෘෂ්ටදුම්න උපත්තිය ලැබුවා විතරයි ටික වෙලාව යන්නට මත්තෙම ඊටාම රූමත් තරුණයා මේ ගින්නෙන් උපත්තිය ලබනවා. ඇය තමයි මේ දෘපදී දේවිය විදියට හඳුන්වන්නේ. මැයගේ මේ උපත්තියේදීම මැයව අසුරයින්ට දෙවියන්ට මිනිසුන්ට මෙන්න මේ කියන තුන් කොට්ටාසයටම ඉතාමත් සුරූපී විදිහටලු පෙනුනේ. මෑගේ මේ උපත්තිය නිසා දෙව් බඹුන් පවා මේ දිහා බැලුවේ මෑව හිමි කරගන්න ඕනි කියන අදහසින් කියලා තමයි පුරාණ ග්‍රන්ථවල සඳහන් වෙන්නේ. අපි අන්තිමටම බලමුකෝ මහා භාරතයේදී මෑගේ ලස්සන කොයි විදිහටද සඳහන් වෙලා තියෙන්නේ කියලා. ඔන්න ඔය ආකාරයට දෘපදී දේවිය උපත්තිය ලැබුවට පස්සේ දෘපදී දේවිය විසින් දෘපදා රජතුමා තමන්ගේ පියා ලෙසත් ප්‍රිශාති දේවිය තමන්ගේ මව ලෙසන් පිළි අරගෙන දෘෂ්ටදුම්න සහ දෘපදී දේවිය පංචාලයේ ඉන්නවා. ඉතින් ඔන්න ඔහොම කරුණුකාරණා සිද්ධ වෙලා යනකොට අපි දැන් එනවා වරණාතාවේ සිද්ධ වුණ ලක්ෂග්‍රහයේ සිදුවීම දිහාවට. ලක්ෂග්‍රහයේ සිදුවීම මොකක්ද කියලා හරියාකාරව දැනගන්න ඕන නම් අර්ජුනගේ වීඩියෝ එක බලන්න. මේ ලක්ෂග්‍රහයේ සිදුවීම කියන්නේ නිකන් සවිස්තරාත්මකව නැතුව නිකන් කියනවා නම් මේ දුර්යෝධන විසින් කරපු කපටි වැඩක්. දුර්යෝධන විසින් මේ පාණ්ඩවයන් 5 දෙනාම සහ කුන්ති දේවියව මරා දමන්න ගිනි තියනවා නිවසකට. ඊටාම ලොකු සැලැස්මක් මේක. ඒකයි මං කිව්වේ අර වීඩියෝ එක බලන්න කියලා. ඉතින් ඔන්න ඔය වෙලාවේදී මුළු හස්තිනාපුරයම විශ්වාස කරන්නේ පාණ්ඩවයන් 5 දෙනා සහ කුන්ති දේවිය මිය ගියා කියලා. ඒ වුණාට ඔවුන් මේකෙන් බේරිලා හැංගිලා ඉන්නේ. ඉතින් ඔන්න ඔය කාලයට තමයි අපි දැන් මේ එන්නේ. ඔය කාලයට ආවට පස්සේ පංචාලයේ ඔන්න සයම්වර උත්සවය පවත්වනවා මේ දෘපදී කුමරියගේ. මෙන්න මේ වෙලාවේදී අර්ජුන ඇතුළු මහා පාණ්ඩවයන් 5 දෙනා වෙස්වලාගෙන බ්‍රාහ්මණ වේශ අරගෙන මෙන්න මේ අවස්ථාවට සහභාගී වෙනවා. මේ අවස්ථාවට මුළු ඉන්දියාව පුරාම ඉන්න විවිධ රජවරු විවිධ රජ කුමාරවරුන් සහභාගී වෙලා තියෙනවා. අපේ මේ කර්ණ පවා සහභාගී වෙලා තියෙනවා. හැබැයි මේ ස්වයංවර උත්සවයේදී කර්ණ විසින් සහභාගී වෙන්න හදන මොහොතේදී කර්ණව නවත්තනවා දෘපදී කුමරිය විසින්. දෘපදී කුමරිය කියනවා ඔහු සුත පරම්පරාවේ කෙනෙක්. ඉතින් සුත පරම්පරාවේ කෙනෙක්ට ඇය කැමති නෑ කියලා මේ වෙලාවේදී කර්ණව නවත්තනවා. ඉතින් ඔහොම කරුණාකාරණා සිද්ධ වුණාට පස්සේ අර්ජුන විසින් මේ ස්වයංවර උත්සවයේ ජය ගන්නවා. අර්ජුන විසින් මේ ස්වයංවර උත්සවයේ ජය ගන්න මේකත් හරි අපූර්ව ස්වයංවර උත්සවයක්නේ. මේ ස්වයංවර උත්සවය ගැන කෙටියෙන් කියනවා නම් මේකෙදි තිබිලා තියෙනවා අහසේ මාළුවෙකුගේ කැටයම් කරන ලද ලී කැටයම. මේ කැටයම වක්‍රාකාරව මෙහෙම කැරකෙනවා. එතකොට මේක පහලට රණශූරයෙක් හෝ රජකුමාරයෙක් හෝ කවුරු හරි ගිහිල්ලා දුන්නක් අරගෙන මෙහෙම උඩ බලන්නේ නැතුව පහළ බලාගෙන විදින්න ඕනි. දැන් මේ පහළ බලාගෙන විදින්නේ කොහොමද? මේ පහළ ජල තටාකයක් තියෙනවා. ඉතින් අර උඩ තියෙන පරාවර්තනයේ ජල තටාකයට වැටුණාට පස්සේ ඒ පරාවර්තනය දිහා බලාගෙන තමයි මෙහෙම උඩට විදින්න ඕනි. ඉතින් මේක අර්ජුන විසින් ජය ගන්නවා. මේක කාටවත් ජය ගන්න හම්බෙන්නේ නැහැ. මේ මොහොතේදී දෘපදා රජතුමා පොරොන්දු වෙච්ච පරිදිම දෘපදී කුමරියව අර්ජුනට ලබා දෙනවා. ඔන්න ඔහොම ලබා දීලා
පස්සේ දැනගන්නවා මේ අර්ජුන තමයි මේ අරගෙන යන්නේ කියලා. ඉතින් ඒ වෙලාවෙත් දෘපදා රජතුමා ඉතාමත් සතුටු වෙනවා. මොකද මේ හස්තිනාපුරේ කවදා හරි රජ වෙන්න ඉන්න රජකුමාරයෙක් තමයි තමන්ගේ දියණිය මේ අරගෙන යන්නේ. ඒ වගේම දෘපදා රජතුමා හොඳින්ම දන්නවා අර්ජුනගේ තියෙන ශක්තිමත් භාවය. මොකද ඒ කියලා අමුතුවෙන් කියන්න ඕනේ නෑනේ. මොකද දෘපදා රජතුමාව අල්ලගන්නෙත් අර්ජුනනේ ද්‍රෝණාචාර්යවරයාගේ කීම නිසා. ඉතින් ඔන්න ඔය ආකාරයට සිද්ධ වුණාට පස්සේ දෘපදී දේවිය අරගෙන මේ පාණ්ඩවීන් 5 දෙනා කුන්ති දේවිය හමුවන්න එනවා. මේ අවස්ථාවේදී විවිධ පොත්වල සඳහන් වෙනවා කුන්ති දේවිය ගේ ඇතුලේ ආහාර පිළියෙල කරගනිමින් සිටියා කියලා. එහෙම නැත්නම් ධානයකට සමවැදිලා හිටියා කියලා. කොහොමින් හරි ඔය කරුණු කාරණා ඔහොම සිද්ධ වෙනකොට අර්ජුන කියනවා මෑණියනි අපි මේ ගෙනාපු දේ බලන්නකෝ කියලා. ඉතින් මෙන්න මේ වෙලාවේදී කුන්ති දේවිය හිතන්නේ මේ පාණ්ඩවීන් 5 දෙනා කෑමට මොනවා හරි ගෙනල්ලා කියලා. මේම හිතන කුන්ති දේවිය කියනවා ඇතුලේ ඉඳා ඔබලා ගෙනාපු දේ මොනවා වුණත් කමන්නේ ඔබලා 5 දෙනා අතර සහෝදරින් 5 දෙනා අතර සමසේ බෙදා ගන්න ඕනි කියලා. ඉතින් හුටා මේ ගෙනත් තියෙන්නේ කෑමක් නෙවෙයි මේ ගෙනත් තියෙන්නේ ගෑලියෙක් යකෝ මරකෙලියයි. ඉතින් ඔන්න ඔය කාරණාව නිසා තමයි දෘපදී දේවිය මේ 5 දෙනාගේම සමභාර්යාව වුණේ කියලා පුරාණ පොත්වල සඳහන් වෙන්නේ. ඒ වගේම මේ මහාභාරත ඉතිහාසයේ සහ ඉන්දියානු ඉතිහාසයේ පළවෙනි බහු විවාහය විදියට හඳුන්වන්නේ මේ අවස්ථාව. කාන්තාවක් විසින් සිදු කරගත්ත බහු විවාහය විදියට හඳුන්වන්නේ මෙන්න මේ සිදුවීම. ඉතින් ඔහොම කාලය ගෙවිලා යනවත් එක්කම හස්තිනාපුරයට නැවත වතාවක් මොවුන් සියලුම දෙනා යනවා. මේ වෙලාවේදී හස්තිනාපුරේ රජකම් කරගෙන ඉන්නේ දුර්යෝධන. දුර්යෝධනට රජකම දීලා තියෙන්නේ මොකද හස්තිනාපුරේ සියලුම දෙනා විශ්වාස කරනවා පාණ්ඩවයන් සියලුම දෙනා මැරිලා කියලා. ඉතින් මෙන්න මෙහෙම ගියාට පස්සේ හස්තිනාපුරේ ගිනි ගන්නවා. මල්ල කෙලියයි. පාණ්ඩවීන් මිය ගිහින් නැහැ. පාණ්ඩවීන්ට තමයි මේ රජකම යන්න ඕනි. දැන් ඉතින් කරගන්න දෙයක් නැහැ. ඉතින් මෙන්න මේක නිසාම ධෘතරාෂ්ට්‍ර කල්පනා කළා ධෘතරාෂ්ට්‍ර විසින් ඛණ්ඩව ප්‍රස්තාව කියන ප්‍රදේශය මේ අර්ජුන ඇතුළු පාණ්ඩවීන් 5 දෙනාට ලබා දෙනවා. ඒ කතාව ගාන්ධීවිය යටතේ කරපු වීඩියෝ එකේදී තියෙනවා. ඉතින් ඒක බලන්න අනිවාර්යෙන්ම. ඉතින් ඔන්නෝම ලබා දුන්නාට පස්සේ මේ ප්‍රදේශය ඊටමත් පස්ස නිසරු වාසයට සුදුසු නැති භූමියක් විදිහට හඳුන්වන්නේ. කොහොම හරි ක්‍රිෂ්ණගේ උදව් ඇතුව මේ ක්‍රිෂ්ණ කියලා කියන්නේ අර්ජුනගේ මිත්‍රයා අපේ මේ ශ්‍රී ක්‍රිෂ්ණ. ඉතින් ක්‍රිෂ්ණගේ උදව් ඇතුව මේ ඛණ්ඩව ප්‍රස්තාව ඊටම ලස්සන නගරයක් බවට මොවුන් පත් කරනවා. ඉන්ද්‍ර ප්‍රස්තාව බවට පත් කරනවානේ. ඉන්ද්‍ර ප්‍රස්තාව බවට පත් කරාට පස්සේ රාජසූය යාගයේ යුධස්ථිර විසින් කරලා යුධස්ථිර රජකම ලබා ගන්නවා ඉන්ද්‍ර ප්‍රස්තාවේ. මේ වෙලාවේදී දෘපදී කුමරිය මේ ඉන්ද්‍ර ප්‍රස්තාවේ අගරජින බවට පත් වෙනවා. ඉතින් ඔන්න ඔය ආකාරයට සිද්ධ වෙලා කොහොම හරි දෘපදී දේවියට පුතුන් 5 දෙනෙකු උපත ලබනවා මේ පාණ්ඩවීන් 5 දෙනා දාව. මේ පුතුන් 5 දෙනා තමයි සුතසෝම, ප්‍රතිවින්ද, ශෘතකර්ම, ශතනික ඒ වගේම ශෘතසේන කියලා කියන්නේ. ඉතින් ඔන්න ඔය පුතුන් 5 දෙනා ඊටමත් අමානුෂික විදියට අවසානයේදී ඝාතනය වෙනවා. ඉතින් කොහොම හරි ඔන්න ඔය ආකාරයට තමයි සිදුවීම් සිද්ධ වෙන්නේ. ඒ වගේම ඊට පස්සේ මේ සිදුවීම් ගලාගෙන යනකොට ධාතු කැට සෙල්ලම අතර සිද්ධිය සිද්ධ වෙනවා. ඉතින් ධාතු කැට සෙල්ලම මෙහෙම උඩින් පල්ලෙන් කියන්න බෑ. අර්ජුනගේ වීඩියෝ එක බලන්න. ඒ වගේම ශකුනියට තේ මම කරපු වීඩියෝ එක බලන්න. තමන් සවිස්තරාත්මක තොරතුරු මේ ධාතු කැට සෙල්ලම පිළිබඳව මම කරලා තියෙනවා. ඉතින් ධාතු කැට සෙල්ලමේදී දෘපදී දේවිය ඉතාමත් අවාසනාවන්ත සිදුවීමකට තමයි මුහුණ දෙන්නේ. හැබැයි ඒ සිදුවීමෙන් ගැලවෙන්නෙත් ක්‍රිෂ්ණා විසින් උදව් කරන නිසා. ඉතින් ඔන්න ඔය ආකාරයේ සිදුවීමකුත් සිද්ධ වෙනවා. ඉතින් අවසානයේදී කොමාරේ මේ දෘපදී දේවියගේ පුතුන් 5 දෙනාම මේ කුරුක්ෂේත්‍ර යුද්ධයේදී මිය යනවා. දෘපදී දේවියගේ සහෝදරයා වෙච්ච දෘෂ්ටදුම්නන් මිය යනවා. ඒ වගේම දෘපදී දේවියගේ පියා වෙච්ච දෘපදා රජතුමාත් මිය යනවා. දෘපදා රජතුමාව මරා දමනවා ද්‍රෝණාචාර්යවරයා විසින්. ඒ වගේම දෘෂ්ටදුම්නව මරා දමනවා අශ්වතමා විසින්. අශ්වතමා විසින් මතකද ඔයගොල්ලන්ට තම ම්ලේච්ඡ සිද්ධියක් කරනවා 18 වන දිනේදී. 18 වන දිනේදී දුර්යෝධනව මරා දැමුවට පස්සේ අශ්වතමා විසින් කෘතවර්මන් ඒ වගේම කෘපචාරවරයා සමග එකතු වෙලා පාණ්ඩවයන්ගේ බලකොටුවට රාත්‍රියේදී රිංගලා ඔවුන් නිදා සිටිනකොට ඊටමත් ප්‍රබල ප්‍රහාරයක් එල්ල කරනවා. ඊටම ම්ලේච්ඡ දරුණු ප්‍රහාරයක් එල්ල කරනවා. මෙන්න මේ ප්‍රහාරය හමුවේ නිදාගෙන සිටින දෘෂ්ටදුම්නව අශ්වතමා ඊටමත් කුරිරු විදියට මරා දමනවා. ඒ වගේම දෘපදී කුමරියගේ
පුතුම් 5 දෙනා වෙච්ච අර මම කලින් කිව්ව පුතුම් 5 දෙනාවත් මෙන්න මේ අවස්ථාවේදී අශ්වතමා විසින් ඉතාමත් දරුණු ආකාරයට කුරිරු ආකාරයට මරා දමලා තිබෙනවා. අශ්වතමාගේ වීඩියෝ එක බලන්න අන්නේ සිද්ධිය හොඳින් දැනගන්න. ඉතින් ඔන්න ඔය ආකාරයට සිද්ධ වුණාට පස්සේ අවසානයේ කුරුක්ෂේත්‍ර යුද්ධය සිද්ධ වෙලා වසර 36ක පමණ කාලයක් ඉදිරියට ගියාට පස්සේ මොවුන් සියලුම දෙනා ද්‍රୌපදී දේවිය ඇතුළු පාණ්ඩවයන් 5 දෙනා ඇතුළු ඔවුන්ගේ මිත්‍රයින් පිටත් වෙලා ගිහින් තියෙනවා විශ්‍රාම සුවය සඳහා හිමාලයට. ඉතින් අවසානයේදී හිමාලයේදී ඔවුන්ගේ මරණය සිද්ධ වුණා කියලා තමයි පුරාණ ග්‍රන්ථවල සඳහන් වෙන්නේ. අවසානයේදී මොවුන්ව දේවත්වයෙන් හඳුන්වලා තියෙනවා. ඉතින් කොහොමින් කොහොමාරි මගේ ආදරණීය සහෝදර සහෝදරිනි අද වන විටත් ඉන්දියාවේ සමහර ගම්මානවල විවිධ දේවාලවල මේ ද්‍රୌපදී දේවියව දේවත්වයෙන් සලකනවා. ඒ ආකාරයෙන් මේට විවිධ පුද පූජා පවා පවත්වනවා. ඉතින් ඉන්දියාවේ පංච කන්‍යා කියලා කාන්තාවන් 5 දෙනෙක් සිටිනවා. මෙන්න මේ කාන්තාවන් 5 දෙනාට මොවුන් ඉතාමත් ප්‍රබල විදියට ගරු කරනවා මේ හින්දු භක්තකයින් ඉන්දියාවේ. මොවුන් 5 දෙනා තමයි අකල්යා, ද්‍රୌපදී, කුන්ති, තාරා, මන්දෝදරී කියන. ඉතින් මේ 5 දෙනා අතර ද්‍රෞපදී දේවියත් ඔන්න ඔය ආකාරයට ඉන්නවා. ඉතින් යන්නේ ඒක නිසාම මොවුන් 5 දෙනාට වන්දනාමාන කරාට පස්සේ මෝක්ෂය කරා යන ගමනට ඉතාමත් පහසුවක් ලැබෙනවා කියලා තමයි හින්දු භක්තිකින් විශ්වාස කරන්නේ. මං ඔයගොල්ලන්ට කිව්වනේ මේ මහාභාරතයේ ද්‍රෞපදී දේවියගේ රූමත් ස්වභාවය පිළිබඳව කොයි ආකාරයෙන්ද ලියවිලා තියෙන්නේ කියන එක ඔයගොල්ලන්ට කියනවා කියලා. ඉතින් මේක සඳහන් වෙන්නේ මහාභාරතයේ ආදි පර්වයේදී. මං ඒ සඳහන් වෙලා තියෙන ආකාරය සිංහල භාෂාවෙන් ඒ විදිහටම ඔයගොල්ලන්ට කියන්න. මෙන්න මෙහිමයි ලියවිලා තියෙන්නේ. ගින්නෙන් උපන් කාන්තාව අතිශයෙන් රූමත් වූවාය. ඇගේ ඇස් කළු සහ නෙළුම් පෙතිමෙන් විශාල වේ. ඇගේ පැහැ අඳුරු විය. ඇගේ කෙස් කලඹ මිල්සා රැලි සහිත විය. ඇගේ නියපොතු අලංකාර ලෙස උත්තල වූ අතර දිලිසෙන තඹමෙන් දීප්තිමත් විය. ඇගේ ඇහි බැම පැහැපත් විය. ඒ වගේම ඇගේ පියයුරු ගැඹුරු විය. ඇත්ත වශයෙන්ම ඇය මිනිසුන් අතර උපන් දිව්‍යමය පුද්ගලයෙකුගේ සැබෑ දියණියකට සමාන විය. ඇගේ ශරීරයේ නිල් නෙළුමක සුවඳ නිකුත් කළ අතර එය සැතපුම් 2ක දුර සිට දැනගන්න පුළුවන් වුණා. ඇගේ සුන්දරත්වය පෘථුවියේ ඇයට සමාන කිසිවෙකු නොසිකි තරමටය. දිව්‍යමය කාන්තාවක් මෙන්නය. දිව්‍යමය හෝ යක්ෂයෙකුට හෝ මනුෂ්‍යයෙකුට හෝ ආශා කළ හැකි මහා රූමත් කාන්තාවක් විය. ඉතින් ඔන්න ඔහොම සඳහන් වෙනවා මහා භාරතයේ ආදි පර්වයේදී. දැන් ඔයගොල්ලන්ට තේරෙනවා ඇති නේද මං ඇයි කලින් කිව්වේ කියලා. මෙයගේ සුරූපී ස්වභාවය නිසා මනුෂ්‍යයන්, දෙවියන්, අසුරයන් පවා කෙලහලහල හිටියේ කියන එක. ඉතින් ඔන්න ඔය ආකාරයට ද්‍රෞපදී කුමරිය කියන්නේ තමයි රූමත් කාන්තාවක්. ඉතින් ඔන්න ඔහොම කෙටි හැඳින්වීමකට පස්සේ අපි බලමු මේ ද්‍රෞපදී කුමරිය එහෙම නැත්නම් ද්‍රෞපදී දේවිය මේ රාජ්‍ය පරිපාලන කටයුතු වලට කොයි ආකාරයටද සම්බන්ධ වුණේ කියන එක. පුරාණ ග්‍රන්ථවල සඳහන් වෙලා තියෙන විදිහට ද්‍රෞපදී දේවිය කියලා කියන්නේ ඒ ලෙවල් වලට කොමස් කරපු කෙනෙක්. ඒ ලෙවල් වලට කොමස් කරපු කෙනෙක් නෑ. මම මේ කියන්නේ පුරාණ ග්‍රන්ථවල මේ ද්‍රෞපදී දේවියව හඳුන්වලා දීලා තියෙන්නේ ආර්ථික විශේෂඥවරියක් විදිහට. විවිධ විද්වතුන් පවා ඒක නිර්වචනය කරලා තියෙනවා. ඒ වගේම ඒක සහතික කරලා තියෙනවා. ඇයි මං එහෙම කියන්නේ? ඉන්ද්‍ර ප්‍රස්ථාවේදී මේ මහා පාණ්ඩවයන් විසින් ගොඩනගපු අධිරාජධානියේදී ඒ රාජ්‍ය සභාව ඒ වගේම රාජ්‍ය භාණ්ඩාගාරයේ සිදුම කළමනාකරණ කටයුතු සිදු කරලා තියෙන්නේ ද්‍රෞපදී දේවිය විසින්. ද්‍රෞපදී දේවියට මේ පිළිබඳව උප්පත්තියෙන් හැකියාවක් තිබුණා කියලා තමයි ග්‍රන්ථවල සඳහන් වෙන්නේ. ඉතින් ඔන්න ඔය ආකාරයට වගේම මේ දැන් යුධස්ථිර රජ වුණාට පස්සේ යුධස්ථිරව හමුවන්න විවිධ පුද්ගලයන් එනවා. දුප්පත් මිනිස්සු වෙනවා, ඒ වගේම විවිධ රාජත්‍රාන්තික මිනිස්සු වෙනවා, ඔය වගේ බ්‍රාහ්මණ වෙනවා, ඍෂිවරු වෙනවා, විවිධ අය එනවනේ. ඉතින් මෙන්න මේ හැම කෙනෙක්වම හම්බෙන්න කාලය කළමනාකරණය කරණයෙන් පිළිබඳව කියලා දීලා තියෙන්නේ වගේම කාලය කළමනාකරණය කරලා දීලා තියෙන්නේ ද්‍රෞපදී දේවිය විසින්. ඉතින් ද්‍රෞපදී දේවියට උප්පත්තියම ඉතාමත් ප්‍රබල හැකියාවක් තිබුණලු මේ සම්බන්ධයෙන්. ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ. දැන් මේ දුර ඉන්න මිනිස්සු ඉන්නවනේ. දැන් දුර ඉන්න මිනිස්සුන්ට, දුප්පත් මිනිස්සුන්ට යුද්ධස්ථිරව හමු වෙන්න එන්න බෑ. ඉතින් ඔවුන් දවසේ පඩියට වැඩ කරන්නේ. ඉතින් දවසෙන් භාගයක්ම ගත කරලා මුළු දවසම ගත කරලා රජතුමා හම්බෙන්න එනවා කියන්නේ ඔවුන්ට එදා දවසේ
ජීවත් වෙන්න බෑ. ඉතින් මෙන්න මේකට පිළියමක් විදියට ද්‍රୌපදී දේවිය විසින් ජංගම කාර්යාල හැදුවලු හැම තැනකම. ඉතින් අද විතරක් නෙවෙයි මේව කරලා තියෙන්නේ. ද්‍රෞපදී දේවිය විසින් ඒ කාලේදී ප්‍රාදේශීය ලේකම් කාර්යාල ප්‍රාදේශීය සභාවන් වගේම ඕපන් කරලා තියෙනවා. ඉතින් මේ වගේ විවිධ කාර්යාල විවෘත කරාලු ද්‍රෞපදී දේවිය විසින් මේ විවිධ ගැටලු තියෙන අයව මධ්‍යම ආණ්ඩුවටම අරගෙන එන්නේ නැතුව ඔවුන්ගේ ප්‍රශ්න ඉක්මනින් විසඳලා දෙන්න ඔන්න ඔය විදියට විවිධ ආකාරයට මේ රාජ්‍ය පාලනයට ද්‍රෞපදී දේවිය සම්බන්ධ වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේක නිසාමලු ඉන්ද්‍ර ප්‍රස්ථාව ඉතාමත් ප්‍රබල රාජධානියක් බවට කෙටි කාලයක් ඇතුළතදී පත් වෙන්න ගත්තේ. ඇයි ද්‍රෞපදී දේවියට මේ සම්බන්ධව කටයුතු කරන්න සිද්ධ වුණේ? ඔයගොල්ලෝ දන්නවනේ මේ වෙනකොට අර්ජුන ඇතුළු මහා පාණ්ඩවයන් 5 දෙනා හිටියේ උබතෝ කෝටික ප්‍රශ්නයක. ඔවුන් යුද්ධයකට ඔන්න මෙන්න කියලා යුද්ධයකට අර අදිමින් තමයි හිටියේ. ඉතින් මෙන්න මේ වගේ වෙලාවකදී රාජ්‍ය පරිපාලන කටයුතු ඔවුන්ගේ මගහැරෙන්නේ නැති කියලා විද්වතුන් කියනවා. ඉතින් මේ මගහැරන සියලුම රාජ්‍ය පරිපාලන කටයුතු ද්‍රෞපදී දේවිය විසින් ජනතාවට නොපිරිහෙලා සිද්ධ කරා කියලා තමයි පුරාණ ග්‍රන්ථවල සඳහන් වෙන්නේ. අන්න ඒක නිසා තමයි මම කිව්වේ මහා භාරතයේ මේ වීර කාව්‍යයේ ප්‍රධාන චරිත පිරිමි චරිත පමණක් නෙවෙයි මේ ද්‍රෞපදී දේවිය කුන්ති දේවිය ඒ වගේම උර්වර්ෂි එන්න මේ විවිධ කාන්තාවන් ප්‍රධාන තැනක් ගන්නවා. ඉතින් ඊළඟට මම කියන්න යන්නේ මේ ද්‍රෞපදී දේවිය හා සම්බන්ධ වෙච්ච මිත්‍යා කතාවකට. මිත්‍යා කතාවක් කියලා කිව්වට මේ මම කියන්න යන කතාව ඊටම ප්‍රබල විදියට මුල් බැහැගත්ත කතාවක්. මොකක්ද ඒ කතාව? ඒක තමයි මෙන්න මේක. ඔයගොල්ලෝ දන්නවනේ ඉන්ද්‍ර ප්‍රස්ථාවේදී මහා පාණ්ඩවයන් විසින් රාජසූය යාගයේ සිද්ධ කරනකොට මේ ඉන්දියාව පුරාම ඉන්න රජවරුන් ඒකට සහභාගී වෙලා තියෙනවා. විශේෂයෙන්ම දුර්යෝධන පවා සහභාගී වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ අවස්ථාවේදී මේ මායා විසින් මේ මාලිගයේ හදලා තියෙන මායා කියන අසුරයනේ. ඉතින් මෙන්න මේ මායා විසින් සකස් කරලා තියෙනවා තටාකයක්. ඒක ඇත්තරම පෙනෙන්නේ නැති කැඩපත් තටාකයේ විදියට තමයි හඳුන්වලා දීලා තියෙන්නේ. ඉතින් මේ තටාකයට දුර්යෝධන වැටුණාට පස්සේ ද්‍රୌපදී කුමරිය විසින් හොඳටම hina වුණාලු අන්ධයාගේ පුත්‍රයාත් අන්ධෙක්ම කියලා ඊටමත් සමච්චලයට ලක් කරමින්. මේක ඊටම මුල් බැහැගත්ත කාරණයක්. හැබැයි මෙහෙම දෙයක් ව්‍යාස මුනිවරයාගේ පළවෙනි මහා භාරත කෘතියේ සඳහන් වෙන්නේ නැහැ. මේක සඳහන් වෙන්නේ පසු කාලීන වෙන මහා භාරත ග්‍රන්ථවල. මේක සඳහන් වෙනවා මෙහෙම මේ වැටුණා කියලා සඳහන් වෙනවා. නමුත් ද්‍රୌපදී කුමරිය විසින් අර වගේ අවඥා සහගත දෙයක් කිව්වා කියලා නම් සඳහන් වෙන්නේ නැහැ. ඔය වගේ දෙයක් කිව්වා කියලා සඳහන් වෙන්නේ බීම, නකුල, සහදේව ඔන්න ඔය කියන පිරිස විසින් තමයි දුර්යෝධනට කිව්වා කියලා සඳහන් වෙන්නේ. ඉතින් කොමි කුමාරී පසු කාලයේදී මේක ජනප්‍රවාද ගත වෙලා මහා භාරතයේ චිත්‍රපටවලට මහා භාරතයේ විවිධ සීරීස් වලට පවා බලපාලා තියෙනවා. නමුත් ව්‍යාස මුනිවරයාගේ මහා භාරත කතාවේ ඕක සඳහන් වෙන්නේ නැහැ. ඉතින් අන්න ඒක නිසා තමයි මම කිව්වේ ඒක මිත්‍යා විශ්වාසයක් තියෙනවා ඔන්න ඔය විදිහට කියලා. මිත්‍යා විශ්වාස කියන්නේ ජනප්‍රවාදගත විශ්වාසයක් තියෙනවා මේක ද්‍රෞපදී කුමරිය විසින් කිව්වා කියලා. ඒ වගේම මහා භාරත යුද්ධයට කුරුක්ෂේත්‍ර යුද්ධයට ඈඳිච්ච ප්‍රධානම වෛරීකාරී සිදුවීමත් ඕක කියලා සඳහන් වෙනවා. ඉතින් ඔන්න ඔහොම තමයි ඔය මිත්‍යා කතාව සඳහන් වෙලා තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම මේක මතක් කරලා දෙන්න ඕනි නිසා තමයි මගේ ආදරණීය මිත්‍රයන්ට මම ඒක කිව්වේ. මේ කතාවන් පටන් ගන්නකොටම මම මගේ සහෝදර සහෝදරියන්ට කිව්වා ඔයගොල්ලෝ නොදන්න ඒ වගේම තමයි රසවත් කතාවන් කීපයක් මම කියලා දෙනවා කියලා මේ ද්‍රෞපදී දේවිය හා සම්බන්ධ වෙච්ච. ඉතින් ඒකෙන් පළවෙනි කතාව තමයි මම මේ කියන්න යන්නේ. මේකට අපේ දුර්වාස ඍෂිවරයාත් සම්බන්ධ වෙනවා. දුර්වාස ඍෂිවරයා කියලා කියන්නේ කොහොම පුද්ගලයෙක්ද කියලා ඔයගොල්ලෝ දන්නවනේ. කුකුල් කේන්ති කාර්යයන් නිතරම කේන්ති යන කෙනෙක් තමයි දුර්වාස ඍෂිවරයා කියන්නේ. ඒක නිසා මේ කාලයේදී දුර්වාස ඍෂිවරයාව වැඩි ළඟින් ඇසුරු කරන්න බොහෝ දෙනෙක් බය වෙලා තියෙනවා. විශේෂයෙන්ම රජවරු. මොකද එන්න කියලා මොනවහරි දෙයක් අතපසු වුණොත් අනිවාර්යයෙන්ම ශාපයක් කරලා තමයි යන්නේ. ඔයගොල්ලන්ට මතකනේ ඉන්ද්‍ර දෙවියන්ට ඇතුළු මුළු මහත් දේව මණ්ඩලයටම ශාපයක් කරලානේ අර සමුද්‍ර මන්තම් සිද්ධිය පවා කරන්න සිද්ධ වුණේ. ඉතින් දුර්වාස ඍෂිවරයා කියලා කියන්නේ ඔන්න ඔය වගේ මරු ඩයල් එක. හරිද? මොකක් හරි වුණාද ශාපයක් කරලා තමයි යන්නේ. මහා භාරත ග්‍රන්ථවලත් රාමායනයේ දුර්වාස ඍෂිවරයාගේ චරිතය පිළිබඳව සඳහන් වෙන්නේ ඔන්න ඔහොම. ඉතින් කොහොමින් කොහොම හරි දාදුකට සෙල්ලම වෙලා මහා පාණ්ඩවයන් පරාද වෙලා මහා පාණ්ඩවයන්ට ඔන්න දැන් සිද්ධ වෙලා තියෙනවා මේ හස්තිනාපුරයෙන් පිටත් වෙලා යන්න. මේ පිටත් වෙලා යන මුල් කාලේ ඉන්නේ. ඉතින් මේ මුල් කාලේදී දුර්යෝධන දන්නවා මොන් වනේ තමයි ඉන්නේ කියලා. මොකද මේ දවසක් දෙකක් වගේ දැන් මේ දාදුකට සෙල්ලම සිද්ධ වෙලා. ඉතින් මෙන්න මේ කාලේදී දුර්යෝධනට ආරංචි වෙනවා දුර්වාස ඍෂිවරයා
හස්තිනාපුරයට පැමිණෙනවා කියලා. මට උඩු මල කෙලියයි මේ කොරේ පිටට මරේ දැන් මේ දුර්වාස ඍෂියනවා හස්තිනාපුරයට. එන්නේ තනියමත් නෙවෙයි. එන්නේ තමන්ගේ දසදහස් ගණනක් වූ ශිෂ්‍යයින් පිරිවරාගෙන මෙන්න මෙහෙම පිරිවරාගෙන දුර්වාස ඍෂිවරයා විසින් හස්තිනාපුරේ ගේට්ටුවට ලං වෙන්න හදනකොටම දුර්යෝධන ගිහිල්ලා මඩ සිරි වැඳලා කරලා බිම දන ගාලා පවන් සලලා අයතරනිකම් හෙන්න මේකප් පෙන්නලා ඉවරලා හස්තිනාපුරයට අරගෙන එනවා දුර්වාස ඍෂිවරයා. දුර්වාස ඍෂිවරයාව අරගෙන ඇවිල්ලා ඈමින්ද බීමෙන්ද සියලුම දේවල් ලබා දෙනවා. මොකද මේ දේවල් පොඩ්ඩක් හරි අඩු වුණොත් අනිවාර්ය ශාපයක් කරනවා කියලා දුර්යෝධන දන්නවා. ඔන්න ඔහොම කරලා දවස් දෙකක් තුනක් යනකොට දුර්යෝධනට කපටි මොලේ වැඩ කරලා දුර්යෝධන ගිහිල්ලා දුර්වාස ඍෂිවරයාව හමු වෙනවා. මෙහෙම හමු වෙලා මෙන්න මෙහෙම කියනවා. දුර්වාස ඍෂිතුමනි, මාගේ පාණ්ඩව සහෝදරවරුන් මේ අවස්ථාවේදී සිටින්නේ ඉතාමත් අවාසනාවන්ත මොහොතක. ඔවුන් වනයට පිටත් වෙලා ගිහින් තියෙන. ඉතින් ඔබට පුළුවන් නම් ඔවුන්ව මුණ ගැහිලා ඔවුන්ට ආශිර්වාද ලබා දෙන්න. අනිවාර්යෙන්ම ඔබගේ ආශිර්වාදය නිසා ඔවුන්ගේ ජීවිත ඉතාමත් සතුටින් ගෙවන්න පුළුවන් වෙයි කියලා. මාර කතාවක් තමයි දැන් මේ කියන්නේ. හරිද? දැන් මේ පාණ්ඩවෙන් අවාසනාවන්ත තත්වයට වැටිලා ඉන්නෙම දුර්යෝධන සහ ශකුනි එකතු වෙලා කරපු දේවල් නිසා. හැබැයි ඉතින් කියනවා ඔවුන්ට ආශිර්වාද කරන්න කියලා ගිහිල්ලා දුර්වාස ඍෂිවරයාට. මේ දුර්යෝධන කියන්නේ ආශිර්වාද කරන්න කියන එක නෙවෙයි. හැබැයි නොකියා කියන්නේ ආශිර්වාද කරන්න කියලා. දුර්යෝධන හොඳටම දන්නවා දැන් පාණ්ඩවීන් වැටිලා ඉන්න අවස්ථාව. පාණ්ඩවීන් ගාවට මේ දුර්වාස ඍෂිවරයාව කෑම කන මොහොතේදී යවුවට පස්සේ පාණ්ඩවීන්ට ඔවුන්ට කෑම ලබා දෙන්න වෙනවා. පාණ්ඩවීන් සතුව කොහෙද එච්චර කෑම ප්‍රමාණයක් තියෙන්නේ? ඒ වගේම මේ දහස් ගානක ශිෂ්‍යයින්ට කෑම ලබා දෙන්න කොහොමද එහෙම කරන්නේ? ඉතින් දුර්යෝධන දන්නවා මෙන්න මේ අවස්ථාවේදී කෑම හරි මොනවා හරි දෙයක් ලබා දෙන්න බැරි වුණොත් දුර්වාස ඍෂිවරයාට අම්මට හුඩු වෙන්න මල පැනලා ශාපයක් කරලා මොවුන්ව විනාශ කරලා දානවා කියලා. ඉතින් ඔන්න ඕක නිසා තමයි මේ නොකියා කියන්නේ ගිහිල්ලා ආශිර්වාද ලබා දෙන්න කියලා. දුර්වාස ඍෂිවරයා මේකට කැමති වෙනවා. දුර්වාස ඍෂිවරයා කැමති වෙලා තමන්ගේ මේ දසදහස් ගණන් වන ශිෂ්‍යයනුත් හැටුව ඔන්න යනවා වනයේට පාණ්ඩවීන් හම්බෙන්න. මේ වෙලාවේදී ද්‍රූපදී දේවිය මේ කූඩාරමේ සිටින්නේ නැහැ. හැබැයි ද්‍රූපදී දේවියට ඉතාමත් අපූර්ව දෙයක් හිරු දෙවියන් විසින් අපේ සූර්ය දිව්‍ය රාජයා විසින් ලබා දීලා තියෙනවා. ඒ තමයි අක්ෂපත්‍රය කියන පාත්‍රය. මේ පාත්‍රයට පුළුවන්ලු ඕනෑ තරම් ප්‍රමාණයක් කෑම ලබා දෙන්න. මේක දුර්යෝධන දන්නේ නැහැ. හැබැයි මේකේ කොන්දේසියක් තියෙනවා. මේක දැන් අයිති වෙලා තියෙන්නේ ද්‍රූපදී දේවියටනේ. ද්‍රූපදී දේවිය කෑම ගත්තට පස්සේ මේ පාත්‍රයෙන් කෑම ලැබෙන එක වැළැක්වෙනවා ඒ දවස ඇතුළත. ඒ කියන්නේ ඕන තරම් ප්‍රමාණයක් කෑම ලබා දෙන්න පුළුවන් ඕනෑම කෙනෙකුට. හැබැයි ද්‍රූපදී දේවිය අන්තිම මොහොතේදී කෑම ගත්තට පස්සේ කෑම ලබා දෙන්නේ නැහැ ඒ දවස ඇතුළත. ආපහු රිනිව් වෙනවා ලබන දවසේ. ඉතින් ඔන්න ඔය ආකාරයට ඔහොම සිද්ධ වුණාට පස්සේ දැන් පාණ්ඩවීන් ඕක දන්නවනේ දුර්වාස ඍෂිවරයා ආවට පස්සේ පාණ්ඩවීන් පුදුමයට පත් වෙලා පාණ්ඩවීන් වැඳලා ඉතින් දුර්වාස ඍෂිවරයාට කියනවා අනේ ඍෂිතුමනි ඔබව දැක්කෙත් කාලයකට පස්සේ ඉතින් ඒක නිසා කෑම චුට්ටක් කාලා යන්න නම් ඉන්නම ඕනි කියලා. ඉතින් දැන් ප්‍රශ්නකුත් නැහැනේ අක්ෂපත්‍රය තියෙනවා කියලා පාණ්ඩවීන් දන්නවනේ. ඉතින් එහෙම කියලා කෑම කන්න කලින් අපි පොඩ්ඩක් නාගෙන යමුකෝ කියලා ඔන්න දැන් යනවා කට්ටියත් එක්කම ගංගාවට. ගංගාවට ගියාට පස්සේ ද්‍රූපදී දේවිය එනවා. ද්‍රූපදී දේවිය එනවත් එක්කම තමයි මොවුන් ගංගාවට යන්නේ. ඉතින් පාණ්ඩවීන් ද්‍රූපදී දේවියට කියාගෙන යනවා මෙන්න දුර්වාස ඍෂිතුමා ඇතුළු දසදහස් ගණනක ශිෂ්‍යයෝ ඇවිල්ලා ඉන්නවා. අපිට උන්ට කෑම ලබා දෙන්න ඕනි. ඔයා ඒ ටික පිළියෙල කරන්න අපි යන්නම් කියලා කියාගෙන යනවා. ඉතින් ද්‍රූපදී දේවිය දැන් පාණ්ඩවව නවත්තන්න හදනකොටම ඒත් ඉතින් මේගොල්ලෝ යනවා. මර වැඩේ තමයි එදා වෙලා තියෙන්නේ. මේ වෙනකොටත් ද්‍රූපදී දේවිය ආහාර අරගෙන ඉවරයි. ඉතින් එදා දවස ඇතුළත අක්ෂපත්‍රයෙන් ආහාර ලබා ගන්න බෑ. ද්‍රූපදී දේවිය ඒක තමයි මේ කියන්න සූදානම් වුණේ. නමුත් පාණ්ඩවීන්ට තිබුණ හදිස්සියට පාණ්ඩවීන් අරගොල්ලොත් අරගෙන ගංගාවට ගියා. මේ වෙලාවේදී දැන් කරගන්න කිසිම දෙයක් නැහැ. මේ වගේ 100 ගානකට දසදහස් ගානක කොහෙන්ද ආහාර ලබා දෙන්නේ? මේ වෙලාවේදී මොවුන් ඉන්නේ රාජමාලිගාව නෙවෙයි. ඉතින් මෙන්න මේක හිතා ඉන්නකොට මෑ ක්‍රිෂ්ණගේ උදව්ව පතනවා. ක්‍රිෂ්ණව සිහි කරනවා. ක්‍රිෂ්ණ ඒ වෙලාවෙදිම ද්‍රූපදී දේවිය ඉස්සා පෙනී සිටිය කියලා තමයි කියවෙන්නේ. ඉතින් ඔන්නෝම් පෙනී ඉඳලා ද්‍රූපදී දේවියගෙන් අහනවා මොකද්ද ප්‍රශ්නේ කියලා. මේ ප්‍රශ්නේ කිව්වට පස්සේ ද්‍රූපදී දේවිය කියනවා මෙන්න මේක තමයි සිද්ධ වෙලා තියෙන්නේ. අනිවාර්යයෙන්ම මේ සිද්ධිය නිසා දුර්වාස ඍෂිතුමා අපිට ශාප කරනවා. අපිට ශාප කරාට පස්සේ ඉවරයි කියලා. ක්‍රිෂ්ණ කියනවා හොඳයි. එහෙනම් ඔය අක්ෂපත්‍රය මට පොඩ්ඩක් පෙන්වන්න ඔය පාත්‍රය පෙන්වන්න කියලා. මෙහෙම පාත්‍රය බැලුවට පස්සේ පාත්‍රයේ එකම එක බත් ඇටයක් ඉතුරු වෙලා තියෙනවා. මොකද මේ පාත්‍රය මේ වෙනකොට හොදලා නෙවෙයි තිබුණේ. මේ බත් ඇටය දකින්න ක්‍රිෂ්ණ
මේ බත්තටය අනුභව කරනවා. මේ වෙලාවේදී ද්‍රූපදී දේවිය කියනවා තිබ්බෙත් එක මේක බත්තටයි ඔයා ඒකත් කෑවා මම මේ ඔයාගේ උදව්ව පතලා තමයි ඔයාව සිහි කරේ. ඒ වුණාට දැන් මොනවා කරන්නද ඔයා ඒකත් කෑවා මොනවද ඔයා මේ කරන්න කියලා. මේ වෙලාවේ ඒක අනුභව කරපු ක්‍රිෂ්ණ කියනවා මගේ බඩ නම් හොඳටම පිරුණා කියලා. ද්‍රූපදී කුමරිය අහනවා ඔයාගේ බඩ පිරෙන්නේ කොහොමද මේ එක මේක බත්තටයක් කාලා කියලා. ඉතින් මේ වෙලාවේදී ක්‍රිෂ්ණ කියනවා නෑ නෑ මගේ බඩ පිරලා තියෙන්නේ මට කිසිම ප්‍රශ්නයක් නෑ කියලා. මෙන්න මේ වෙලාවේදී හරි අපූර්ව සිද්ධියක් වෙනවා. ඉස්ලාමයට ගියපු දුර්වාස ඍෂිවරයා ඇතුළු සිසුන් දසදහස් ගානකගේ කුස පිරෙනවා දිව්‍යමය විදියට. මොවුන්ට මේ කිසිම දෙයක් නැවත කිසිම දෙයක් ආහාරයට ගන්න බැරි තරමට කුස පිරෙනවා. ඉතින් මෙන්න මෙහෙම වුණාට පස්සේ පාණ්ඩවයන් කියනවා අපි දැන් එහෙනම් ගිහිල්ලා බත් චුට්ටක් කමු කියලා. මේ වෙලාවේ දුර්වාස ඍෂිවරයා කියනවා අනේ අම්මෝ බත් කන්න නම් බෑ. හොඳටම බඩ පිරලා තියෙන්නේ මට නම් තේරෙන්නේ නැහැ බඩ පිරලා තියෙන්නේ කියලා. ඉතින් මේ වෙලාවේදී පාණ්ඩවයෝ කියනවා එහෙම කියන්න එපා අපි සතුටින් දෙන දේ. ඒක නිසා කොහොම හරි යමු ඕම කියලා කියනවා. දැන් මේ පාණ්ඩවින් දන්නේ නැහැ වෙලා තියෙන සිද්ධිය. ඉතින් ඔහොම උනාට පස්සේ ඔන්න දැන් දුර්වාස ඍෂිවරයා කියනවා හරි එහෙනම් ඔයගොල්ලෝ ඉස්සරහෙන් යන්න අපි පිටිපස්සෙන් එන්නම් කියලා. මේම ගිහින් කියනකොට පාණ්ඩවින් දකිනවා තමන්ගේ කූඩාරමේ ඉන්න ක්‍රිෂ්ණ. ක්‍රිෂ්ණගෙන් අහනවා ක්‍රිෂ්ණ ඉතින් කොහොමද ඔයා දැන් දාවේ ඔයත් ආහාර අරගෙන නැතුව ඇති මේ දුර්වාස ඍෂිතුමා ආවා ඔහුත් එනවා ආහාර ගන්න ඔහුගේ ශිෂ්‍යයන් සමග ඉතින් අපි එකතු වෙලා කෑම කමු කියලා. ඔන්න ඔය වෙලාවේදී ද්‍රූපදී දේවිය කියනවා කන්ද නෙවෙයි වෙලා තියෙන මෙන්න මේකයි සිද්ධිය කියලා. ඉතින් ඔය සිද්ධියට පස්සේ මාර විදියට බය වෙනවා පාණ්ඩවයින් ටික. නමුත් පිටිපස්සේ හැරිලා බලනකොට මේ ආපු පිරිස නෑ. ආපු පිරිස කියලා කියන්නේ අපේ මේ දුර්වාස ඍෂිතුමා ඇතුළු ශිෂ්‍යයන් ටික. ඉතින් ඔවුන්ගේ කුස ඒ තරමට පිරිලා ඔවුන් පාණ්ඩවයින්ට ඉස්සරහෙන් යන්න දීලා හිමින් සැරේ මාරු වෙලා පිටිපස්සෙන් ඩිස්මිස් වෙලා ගිහිල්ලා. ඉතින් ඔන්න ඔය ආකාරයට ද්‍රූපදී දේවියගේ හරි ලස්සන කතාවක් දුර්වාස ඍෂිවරයා හා සම්බන්ධ වෙච්ච කතාවක් තියෙනවා. ඉතින් මේ කතාවෙන් ද්‍රූපදී දේවිය පිළිබඳ වගේම ක්‍රිෂ්ණගේ දිව්‍යමය පැවැත්ම පිළිබඳවල් කියලා දීලා තියෙනවා. ඉතින් හරි අපූර්ව තව කතාවක් තියෙනවා. මේ කතාව තමයි මේක නේ ඉතින් මිත්‍යා විශ්වාසයක් ඒ වගේම ජනප්‍රවාදගත කට කතාවක්. මේ ද්‍රූපදී දේවියට ඉතාමත් ප්‍රබල විදියට ඇලුම් කරාලු ක්‍රිෂ්ණ. ක්‍රිෂ්ණ සහ ද්‍රූපදී දේවිය අතර සම්බන්ධයක් තිබුණා කියලත් සඳහන් වෙනවා. ඉතින් ඒවා ඉතින් පසු කාලයේදී සඳහන් වෙන දේවල්. ඒ වගේම ද්‍රූපදී දේවියට කර්ණත් ඉතාමත් කැමැත්තෙන් ඉඳලා තියෙනවා. ඒ වුණාට ද්‍රූපදී දේවිය සුත පරම්පරාවේ කියලා කර්ණට අර අපහාස කරාට ද්‍රූපදී දේවියත් කර්ණට කැමැත්තෙන් ඉඳියා කියලා ඔය වගේ කට කතාවන් තියෙනවා. අපි දැන් බලමු දෙවනි කතාව මොකක්ද කියලා ද්‍රූපදී දේවිය හා සම්බන්ධ වෙච්ච. දැන් මම ඔය කියපු කතාව මේ වනගත සිදුවීම් වල මුල් කාලයේදීනේ සිද්ධ වෙන්නේ. මේ වනගත වෙලා අවුරුදු 12ක කාලයක් ඉඳලා 13 වන අවුරුද්ද සැඟවිලා ඉන්නක ඕනි කියලානේ මේ ගිවිසුමේ තියෙන්නේ. ඉතින් 13 වන අවුරුද්ද මත්ස්‍ය රාජධානියේ තමයි මේ සියලුම දෙනා සැඟවී ඉන්නේ විවිධ චරිත විදියට. මේ වෙලාවේදී ද්‍රූපදී දේවිය සැඟවී ඉන්නේ සුදේශනා රැජිනගේ, ඒ කියන්නේ මත්ස්‍ය රාජධානියේ රැජිනගේ සේවිකාවක් විදියට. නම තමයි සෛරන්ද්‍ර කියලා කියන්නේ. ඒ වගේම බීම මේ මත්ස්‍ය රාජධානියේ කුස්සිය තමයි වැඩ කරමින් ඉන්නේ. ඉතින් ඔන්න ඔය වගේ කාලයක් තමයි මේ පාණ්ඩවයට උදා වෙලා තිබිලා තියෙන්නේ. ඉතින් කොහොම හරි මේ මත්ස්‍ය රාජධානියේ මල්ලෝපොර තරගයක් තියෙනවා. මේ මල්ලෝපොර තරගයට ජිමුට කියලා අපරාජිත රණශූරයෙක් සහභාගී වෙලා තියෙනවා. ඉතින් කොහොම හරි මේ විරාත රජුව බීමගේ කාර්යශක්තිය දැකලා බීමට කියනවා ඔයා මෙහෙම ඉන්න ඕනි කෙනෙක් නෙවෙයිනේ ඔයත් ගිහිල්ලා මල්ලෝපොර තරගයට සහභාගී වෙන්නකෝ. අන්න එහෙම කියලා ඉතින් මේ වෙලාවේදී බීම සහභාගී වෙලා ජිමුට කියන කෙනාව පරාජයටපත් කළා. ඌව මරා දමලා ඊටම ප්‍රබල තැනක් මේ මත්ස්‍ය රාජධානිය තුළ ලබාගත්ත කියලා තමයි පුරාණ ග්‍රන්ථවල සඳහන් වෙන්නේ. ඉතින් ඔන්න ඔහම සිද්ධ වෙලා මේ 13 වන අවුරුද්ද අවසාන භාගයට එනකොට සෙන්පතියෙක් ඉඳලා තියෙනවා කිචක කියලා මේ මත්ස්‍ය රාජධානියේ. මොහු මේ පාණ්ඩවීන් මේ මත්ස්‍ය රාජධානියට පැමිණෙන මොහොතේදී ඉඳලා නෑ මාස ගණනක් ගියාට පස්සේ තමයි ඔන්න ඔය අවසාන භාගයේදී පැමිණෙන්නේ. මේ කිචක දකින්න සුදේශනා රැජිනගේ මේ සුදේශනා රැජින කියලා කියන්නේ කිචකගේ අක්කා. එහෙමත් නැත්නම් කිචක කියලා කියන්නේ මේ විරාත රජුවන්ගේ මත්ස්‍යයි. ඉතින් මොහු දකිනවා මේ සුදේශනා රැජිනගේ සේවිකාව වෙච්ච අපේ ද්‍රූපදී දේවියව. ද්‍රූපදී දේවියව දැකලා ඊටම රාගික හිතක් ඇති කරගන්නවා. ද්‍රූපදී දේවියව ලබා ගන්න ඕනි කියලා හිතක් ඇති කරගන්නවා. අන්න ඒකනේ කිව්වේ ද්‍රූපදී දේවිය කියලා කියන්නේ ඊටම රූමත් කාන්තාවක්. ඉතින් මෙන්න මේක නිසා ද්‍රූපදී දේවියට ගිහින් කියනවා දැන් ද්‍රූපදී දේවිය නෙවෙයි මේ සේවිකාවට ගිහින් කියනවා මට ඔබව ලබා ගන්න ඕනි. ඔබ මා සමග පැමිණෙන්න මා ඔබව රණින් රිදියෙන් සියලුම දේවල් වලින් මුතුමැණික් වලින් සරසන්නම්. මෙහෙම කිව්වට පස්සේ මේ සේවිකාව කියනවා මා විවාහයට පත් වෙලා ඉන්නේ. ඒක නිසා මට ඔබ සමග ඉන්න බෑ. මගේ මේ
ස්වාමි පුරුෂයෙන් ඉතාමත් සැරපරුෂයි ඒක නිසා මට එන්න බෑ කියලා මේ ද්‍රූපදී දේවිය කියන්නේ. ඉතින් මෙන්න මේක නිසා මේ කිචක ඉතාම කේන්තියට පත් වෙනවා. කිචක ගිහිලා මේ සම්බන්ධයෙන් සුදේශනා රජිනට කියනවා. සුදේශනා රජින කියනවා ඔබ ඕකට කේන්ති ගන්න එපා. ඉදිරියේදී පැමිණෙන උත්සවයක් මෙන්න මේ උත්සවයේදී මම මේව ඔබගේ ස්ථානයට එක් කරගෙන එන්නම්. එහෙම නැත්නම් ඔබගේ ස්ථානයට එවන්නම්. එහිදී ඔබ මෑගේ කැමැත්ත ලබා ගන්න මෑට මොන් කරන්න ඕන දෙයක් කරන්න කියලා. ඔන්න ඔය දවස් උදා වෙනවා. ඔය දවස් උදා වුණාට පස්සේ සුදේශනා රජින සෛරන්ද්‍රට කියනවා ඔබ ගිහිල්ලා කිචකගේ කාමරේ තියෙන මත්තැන් අරගෙන එන්න කියලා. ඉතින් ඔන්න දැන් අකමැත්තෙන් වුණත් සෛරන්ද්‍රිට සිද්ධ වෙනවා යන්න. සෛරන්ද්‍රි ගියාට පස්සේ කිචක මෑගේ අතින් අල්ලා මෑට අතවර කරන්න සූදානම් වෙනවා. මෙහිදී ඊටම කෝපයට පත් වෙන ද්‍රූපදී දේවිය කිචකට ප්‍රහාරයක් එල්ල කරලා මෙතනින් ගැලවිලා රාජ සභාව දෙසට දුවගෙන එනවා. මෙහෙම රාජ සභාව දෙසට දුවගෙන ඇවිල්ලා මේ සිදුවෙච්ච සිදුවීම විරාත රජුවන්ට කියනවා. නමුත් විරාත රජුව මේ වෙලාවේදී ගන්න තමන්ගේ මස්සිනාගේ පැත්ත. විරාත රජුව මේ වෙලාවේදී කියනවා මේ සිද්ධිය ඔබ බොරුවට කියනවත් දන්නේ නැහැ. මේ සිද්ධිය අපි කවුරුත් දැක්කේ නැහැ. ඉතින් මෙන්න මේ වෙලාවේදී මේ රාජ සභාවේ මේ මහා පාණ්ඩවයන් 5 දෙනා ඉන්නවා. මේකට බීමට ඊටම කේන්ති යනවා. බීම නැගී සිටිනවත් සමගින්ම යුධස්තිර් මේ ළඟ ඉඳලා බීමගේ අත අල්ලලා බීමව වාඩි කරනවා. මොකද මොවුන් මේ සැඟවිලා ඉන්නේ. ඉතින් මේ වෙලාවේදී යුධස්තිර් දකින්න බීමගේ ඊටම රෞද්‍ර ස්වභාවය. ඉතින් මෙන්න මෙහෙම කරුණාකාරණා සිද්ධ වුණාට පස්සේ ඊට පහුවෙනිදා දවසේදී ද්‍රූපදී පැමිණෙනවා බීම හමු වෙන්න. දී දේවිය බීම ඊට පහුවෙනිදා දවසේ හමු වෙලා මෙන්න මෙහෙම කියනවා චාටු බසින්. ඔබ තමයි මේකට කේන්ති ගත්ත එකම පුද්ගලයා. මා කුමක් කරන්නද? ඔහු මට කරදර කරනවා. කිචක මට කරදර කරනවා. නමුත් යුධස්තිර් අර්ජුන නකුල සහදේව මේ කිසිම කෙනෙක් මට පිටට එන්නේ නැහැ. ඔබත් තමයි මට පිට වෙන්න පුළුවන්. ඉතින් ඔබ කුමක් කෝ කරන්න කියලා. ඉතින් මෙන්න මේ වෙලාවේදී බීම කියනවා ඔබ කිචකව තනියම කොතනට හෝ රැගෙන එන්න. අන්න එතනදී මා කිචකගේ මේ සෙල්ලම ඉවර කර දමන්නම් කියලා. ඉතින් මෙන්න මේ වෙලාවේදී ද්‍රූපදී දේවිය ගිහිල්ලා කිචකට කියනවා නිතන් චාටු බසින් මා කැමති ඔබ තමග විවාහයට පත් වෙන්න ඒ සමග ඔබ සමග සංසර්ගයේ දෙන්න කැමති. හැබැයි මේක මෙතන කරන්න බෑ. මෙන්න මේම රහසිගත තැනක් තියෙනවා. ඉතින් මෙතනට අපි ගිහිල්ලා මේක සිද්ධ කරමු කියලා. ඉතින් කිචකත් කැමති වෙලා කිචක එදින රාත්‍රියේදී පැමිණෙනවා. එදින රාත්‍රියේදී පැමිණුණාට පස්සේ මෙතන ඉන්නේ ද්‍රූපදී දේවිය නෙවෙයි. මෙතන ඉන්නේ ද්‍රූපදී දේවිය වගේ වෙස්සලාගෙන පිටිපස්සට ඇරිලා බීම. ඉතින් මේක දන්නතෝ කිචක ගිහිල්ලා බීමව අල්ලනවා. මෙන්න මේ වෙලාවේදී බීම හැරිලා බීම දැඩි ප්‍රහාරයක් එල්ල කරනවා කිචකට. කිචකත් ඊටම ප්‍රබල රණශූරේ. කිචක සහ බීම ද්වන්ද සටනක් ඇති කරනවා. මේ ද්වන්ද සටනදී බීම ඉතාමත් අමානුෂික විදිහට මේ කිචකව මරා දමනවා. කිචකගේ මේ ශරීරයේ ස්වරූපය අඳුරගන්න බැරි ආකාරයට මරා දැම්ම කියලා තමයි සඳහන් වෙන්නේ. මෙන්න මෙහෙම මරා දැම්මට පස්සේ අවසානයේදී සියලුම රාජ්‍ය සභාවේ සියලුම දෙනා මෙතනට පැමිණෙනවා. මේ වෙනකොට බීම මෙතනින් පැන ගිහිල්ලා තියෙන්නේ. ඉතින් මෙන්න මෙහෙම දැක්කට පස්සේ මේ කිචකගේ පැත්තේ ඉන්න හැමෝම කියනවා මේකට වැරදි සෛරන්ද්‍රි සේවිකාව තමයි. ඒක නිසා සෛරන්ද්‍රි සේවිකාව මෑත් මරා දමන්න ඕනි කියලා. ඉතින් ඔන්නෝම සිද්ධ වෙලා දැන් සෛරන්ද්‍රි කියන සේවිකාව එහෙම නැත්නම් ද්‍රූපදී කුමරියවන් මරා දමන්න තමයි සූදානම් වෙන්නේ. මෙන්න මේක ආරංචි වෙනවා බීමට නැවත වතාවක්. බීමට ආරංචි වෙලා බීම විසින් මේ කිචකගේ පවුලේ සියලුම දෙනාම සමූල ඝාතනය කරනවා. ඊටමත් කුරිරු විදියට සමූල ඝාතනය කරනවා. මෙන්න මේකට විරාත රජතුමා බියටපත් වෙනවා. විරාත රජතුමා බියටපත් වෙලා සුදේශනා රජුණට කියනවා වහාම මේ සෛරන්ද්‍රිව මෙයින් පිටත් කළ රාජවාසලෙන් පිටත් කරලා දාන්න කියලා. හැබැයි මොවුන් මේ බීම නකුල සහදේව මේ අර්ජුන ඉන්නේ කියලා දන්නේ නැහැ. ඉතින් මේ වෙලාවේදී සෛරන්ද්‍රි සුදේශනා රජුට හමු වෙලා කියනවා මට තව සතියක පමණ කාලයක් මේ රාජවාසලේ කොහොම හරි ඉන්න දෙන්න සැඟවිලා. ඊට පස්සේ මම අනිවාර්යයෙන්ම ඔබගේ මිදිලා මේ රාජවාසලෙන් මිදිලා යන්න කියලා. මොකද මේ සතියක කාලයක් ඉල්ලන්නේ. සතියක කාලයක් තමයි ඉතුරු වෙලා තියෙන්නේ මේ 13 වන අවුරුද්ද ඉවර වෙන්න. ඉතින් අන්න ඒක නිසා තමයි මේ සතියක කාලයක් ඉල්ලා සිටින්නේ. සෛරන්ද්‍රි සේවිකාව කියන්නේ ඊටමත් ගුණයහපත් සේවිකාවන් නිසා සුදේශනා රජින මේකට කැමැත්ත ලබා දීලා සියලුම රජවාසලේ අනිත් පුද්ගලයන්ගේ ඇස් වහලා මේ සෛරන්ද්‍රිව තියා ගන්නවා රාජවාසලේ. ඉතින් ඔන්න ඔය ආකාරයට තමයි
කිචක කියන පුද්ගලයා සහ කිචක කියන සෙම්පතියා සහ දෘපදී දේවිය බීම අතර කතාව ගලා ගිහිල්ලා තියෙන්නේ. දෘපදී දේවියගේ එක නමක් නම් මම ඔයගොල්ලන්ට කිව්වනේ ක්‍රිෂ්ණ කියන නම. එතකොට මේ දෘපදී දේවිය විවිධ තැන්වලදී විවිධාකාරයෙන් හඳුන්වලා දීලා තියෙනවා. මොනවද ඒ අනිත් නම්? අනිත් නම් මොනවද කියලා මම ඔයගොල්ලන්ට දැන් කියන්නම්. පංචාලි, යජනසේනී, දෘපදක්ෂණ, සෛරන්ද්‍රේ, පර්ශක්ත්‍රේ, නිත්‍යයුවනි, මහාභාරතී, අග්නිසුත, කල්්‍යයානී, මාලිනී, පංචවල්ලබා, පන්දු ශර්මිලා. ඉතිං ඔන්න ඔය විදිහට තමයි විවිධ නම්වලින් දෘපදී දේවියව හඳුන්වලා දීලා තියෙන්නේ. අපි දැන් බලමු මේ දෘපදී දේවිය වන්දනාමාන වෙන අවස්ථා වගේම දෘපදී දේවිය විසින් ගොඩනැගිච්ච ජන සංස්කෘතිය කොයි වගේද කියලා ඉක්මනට. දැම්මම ඔයගොල්ලන්ට කියන්න යන්නේ මේ දෘපදී දේවිය වන්දනාමාන කරන අවස්ථා මොනවද කියලා. මම ඔයගොල්ලන්ට කලින්ම කිව්වා දෘපදී දේවිය හින්දු භක්තිකයන් විසින් වන්දනාමාන කරනවා කියලා. ආදි පර්වයේ සම්භව කොටසදී මෙන්න මෙහෙම සඳහන් වෙනවා. ශාචි දේවියගේ අර්ධ අවතාරයක් විදියට මේ දෘපදී දේවියව හඳුන්වලා දීලා තියෙනවා. ඒ වගේම ශ්‍රී දේවිය විදියට අදටත් දෘපදී දේවිය ස්වර්ගයේ ඉන්නවා කියලත් ඒ කොටසදී සඳහන් වෙනවා. ඒ වගේම මේ දෘපදී දේවිය වෙනුවෙන් විවිධ රටවල් වල දේවාල 400ක් පමණ ප්‍රමාණයක් තියෙනවා. දෘපදී අම්මාන් කෝවිල කියලා කියන්නෙත් ඒ වගේ කෝවිල්. මේ දෘපදී අම්මාන් කෝවිල් ලංකාවෙත් තියෙනවා, යාපනයේත් තියෙනවා. පල්ලි සහ බන්නියාර් කියන කුලවල අය තමයි මේ දෘපදී අම්මාන් කෝවිල් වලට ගරු බුහුමන් දක්වන්නේ, ඒවා නඩත්තු කරන්නේ. ඉතින් අන්න ඒ විදියට දෘපදී දේවිය ඊටමත් ප්‍රබල විදියට මේ ජන සමාජය තුළ දේවත්වයෙන් වන්දනාමාන කරන චරිතයක් බවට පත් වෙලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි, ඔයගොල්ලෝ දන්නව නේද කතරගම දේවාලය සහ ගිනිපාගන උත්සව. මේ කතරගම දේවාලය විතරයි නෙවෙයි මේ ගිනිපාගන උත්සව තියෙන්නේ. මේ දෘපදී අම්මාන් කෝවිල් වලත් ගිනිපාගන උත්සව තියෙනවා. ඉතින් මේ ගිනිපාගන උත්සව දෘපදී දේවිය වෙනුවෙන් කරන වන්දනාමානවයක් විදියට තමයි සඳහන් වෙන්නේ. මේක සඳහන් වෙන්නේ ඔයගොල්ලෝ දන්නවනේ අර දෘපදී දේවියට සිදුවෙච්ච කරදරය, දෘපදී දේවිය නිරුවත් කරන්න හදපු අවස්ථාව, අර ධාතු කැට සෙල්ලමෙන් පෙරදිච්ච අවස්ථාවේදී මෙන්න මේ වෙලාවේදී දෘපදී දේවියගේ හිතේ ඇතිවෙච්ච ගින්න පිනිබිඹු කරමි. ඒ ගින්න විදියට තමයි මෙන්න මේ අඟුරු මට්ට ඇවිදින ක්‍රියාව කරන්න කියලා විද්වතුන් සඳහන් කරනවා. ඒ වගේම සමහර ග්‍රන්ථවල සඳහන් වෙලා තියෙනවා. ඒත් වගේම තවත් ආකාරයකට සඳහන් වෙනවා ආදි පර්වයේ මේ දෘපදී දේවිය කියලා කියන්නේ පාර්වතී දේවියගේ එක් ස්වරූපයක් කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ දෘපදී දේවියෝ වන්දනාමාන කරන්නේ අද වෙනකොටත් මිනිස්සු. මේ දෘපදී දේවියෝ වන්දනාමාන කරනවා විතරක් නෙවෙයි, මේ දෘපදී දේවිය හා සම්බන්ධ වෙච්ච විවිධ ජන සංස්කෘතිනුත් ගොඩනැගිලා තියෙනවා. ඔයගොල්ලෝ හොඳටම දන්නවද මේ ඉන්දියාවේ ප්‍රධානම ආහාරයක් වෙන පනිපූරි කියලා කියන්නේ? මෙන්න මේ පනිපූරි නිර්මාණය කරා කියලා කියන්නේ, එහෙම නැත්නම් මේ පනිපූරි වල රෙසිපි එක නිර්මාණය කරා කියලා කියන්නේ මෙන්න මේ දෘපදී දේවිය කියලා තමයි ඉන්දියාවේ ජන සමාජයේ තියෙන්නේ. ඒ වගේම කරගා කියලා කර්නාටක ප්‍රාන්තයේ නර්තනයක් තියෙනවා. එහෙම නැත්නම් උත්සවයක් තියෙනවා. ඒ වගේම දෘපදම් කියලා කියන්නේත් මේ දෘපදී දේවියගේ ජීවිත කතාව අලලා කරන උත්සවයක්, ඒ වගේම නර්තනයක්. මේක සිද්ධ කරන්නේ පුර පසළොස්වක පොහොය දවස්වල පමණයි. ඒ වගේම යක්ෂනාග කියලත් ඊටම ලස්සන දෘපදී දේවිය හා සම්බන්ධ වෙච්ච කතාවන් අරගෙන එන විවිධ සංස්කෘතීන් අතර සම්බන්ධ වෙච්ච විවිධ නර්තන ස්වරූප තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට විවිධ වන්දනාමාන කටයුතු වගේම දෘපදී දේවිය විසින් මේ ජන සංස්කෘතියට, ඉන්දියානු ජන සංස්කෘතියට ලබා දුන්නු ජනප්‍රවාද වගේම ජන සංස්කෘතිකාංගත් තියෙනවා. මේක ලංකාවටත් ඔය විදිහටම තමයි ලංකාවෙත් අනුලා දේවිය, විහාර මහා දේවිය, ඔන්න ඔය වගේ දේවීන් විසින් විවිධ ජන සංස්කෘතීන්, විවිධ කටකතා, විවිධ ජනප්‍රවාදයන් හදලා දීලා තියෙනවා. අද වෙනකොට මිනිසුන් ඒවා ඉතාමත් හොඳින් විශ්වාස කරනවා ලංකාවේ. ඉතින් ඒ දේවල් ගැනත් අපි ඉස්සරහදී කතා කරමු. ඉතින් මගේ ආදරණීය සහෝදර සහෝදරිනි, මම දැන් සූදානම් වෙන්නේ ඔයාලගේ ගෙදරින් සමුගන යන්න. ඔයගොල්ලෝ අදත් ඉතාම රසවත් කතාවක් දැනගන්න ඇති කියලා මම හිතනවා. දෘපදී දේවිය කියලා කියන්නේ මේ මහා භාරත සීරීස් එකේදී අනිවාර්යෙන්ම කතා කරන්න ඕනි කෙනෙක්. ඉතින් ඒක නිසාම තමයි මේ මහා භාරත වීර කාව්‍ය අපි කතා කරන පළවෙනිම කාන්තා චරිතය විදියට මන් දෘපදී දේවිය පිළිබඳව කතා කරේ. තව අපි කතා කරන්න ඕනි කාන්තා චරිත බොහෝමයක් ඉන්නවා. අර්ජුනගේ භාර්යාවන් පිළිබඳව පවා අපි කතා කරන්න ඕනි. ඒ වගේම උර්වර්ෂී දෙවඟන අප්සරාව පිළිබඳවත් කතා කරන්න ඕනි. ඉතින් ආයෙත් දවසක හමු වෙමු මේ වගේම ඉතාමත් ප්‍රබල චරිතයක් ගැන කතා කරන බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම ඉතාමත් ප්‍රබල අස්ත්‍රයක් පිළිබඳව කතා කරන බලාපොරොත්තු වෙන්නේ. මම සමුගන්නම් ඔයගොල්ලන්ගෙන්
යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න අන්තිම තප්පරය වෙනකං හිටපු හැමෝටම ස්තුතියි සබස්ක්‍රයිබ් කරන්න අපිව මේ රිල් ටොක්ස්